ඉංග්‍රීසි වල වාක්‍ය හදන එක සම්බන්ධයෙන් දැනගෙන ඉන්න එක හැමෝටම වැදගත්. අද මම මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරනවා ඊටාම සරල තැන ඉඳලා ඊටාම සංකීර්ණ වාක්‍යයක් දක්වා කොහොමද වාක්‍ය හදන්නේ කියලා. ඉතින් ඔයාට ඉංග්‍රීසි වාක්‍ය හැදීමේ ගැටලු තියෙනවා නම් නැත්නම් ඔයාට හිතෙන ඕනම දෙයක් වාක්‍යයක් බවට පෙරලා ගන්නවාට තාමත් බැරි නම් මේ වීඩියෝ එකේ එක තප්පරයක්වත් මගේ හැරගන්න එපා. හොඳින් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. අපි මුලින්ම බලමු සෙන්ටෙන්ස් එකක්. වාක්‍යයක් කියන්නේ මොකක්ද කියලා. වාක්‍යයක් කියන්නේ වචන කිහිපයක් එකට එකතු කරලා තනි අර්ථයක් ලබා දෙන්න සකස් කරන දෙයකට තමයි වාක්‍යයක් කියන්නේ. ඉතින් ඔයාට හිතෙන දෙයක් අදහසක් බවට පරිවර්තනය කළාම ඒක වාක්‍යයක් බවට පරිවර්තනය වෙනවා. අපි වාක්‍යයක් හදන්න කලින් මුලින්ම දැනගන්න ඕනේ වාක්‍යයක් හදන්න අවශ්‍ය වචන මොනවද කියලා. මේ වචන සම්බන්ධයෙන් විස්තරාත්මකව ඉදිරියේදී මම සාකච්ඡා කරනවා. මම දල වශයෙන් මේ වචන ගැන ඔයාලට පැහැදිලි කිරීමක් කරන්නම්. ඔයා දැනටමත් මේ වචන ගැන සමහර විට දන්නවා ඇති. වාක්‍යයක් හදන්න අපිට අවශ්‍ය පළවෙනි දේ තමයි noun. noun කියන්නේ නාමපදයක්. පුද්ගලයෙක් වෙන්න පුළුවන්, දෙයක් වෙන්න පුළුවන්, ස්ථානයක් වෙන්න පුළුවන්. ඕනම දෙයක් හඳුන්වන පදයක් තමයි noun එකක් කියන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් brothers, එහෙම නැත්නම් home, sock, mouse, ඕනම දෙයක් phone, ඒ වගේ ඕනම දෙයක් ගන්න පුළුවන් noun එකක් විදිහට. verb කියන්නේ action එකක්. ක්‍රියාපදයකට තමයි verb කියන්නේ. jump, sit, talk, have, eat, drink, ඒ වගේ ඕනම පදයක් ගන්න පුළුවන් verb එකක් විදිහට. ඉතින් verb එකත් අවශ්‍ය කරනවා වාක්‍යයක් හදනකොට. adjective එකක් කියන්නේ තවත් නාම පදයක් විස්තර කරන පදයකට. අපි සිංහලෙන් කියනවා නාම විශේෂණ පද කියලා. හැබැයි මේ සිංහල තේරුම් ගැන නම් මම ලොකෝට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔයාලට අවශ්‍ය මූලික දේ තමයි වාක්‍යයක් හදන එක. ඉතින් adjective අපි පාවිච්චි කරනවා වාක්‍ය හදනකොට. adjective භාවිතා වෙන්නේ මූලික වශයෙන් මොනවා හරි නාම පදයක් තවත් විස්තර කරන්න. colorful shirt, පාට shirt එකක්, funny story ටිකක්, විනෝදාත්මක කතාවක්, tall boy, උස පිරිමි ළමයා, මේ වගේ ඕන තරම් adjectives තියෙනවා. adverb කියන්නේ සාමාන්‍යයෙන් ක්‍රියා විශේෂණ පදවලට නාම පද හැරුණුකොට අනිත් පද විස්තර කරන්න අපි adverb පාවිච්චි කරනවා. ක්‍රියාපද විස්තර කරන්න විතරක් නෙමෙයි හැබැයි පාවිච්චි කරන්නේ. ඒක ටිකක් ගැඹුරු කතාවක්. දැනට දැනගෙන ඉන්න adverb එකක් පාවිච්චි කරන්නේ නාම පද හැරුණාම අනිත් පද විස්තර කරන්න කියලා. උදාහරණ ගත්තොත් jumped yesterday, ඊයේ උඩ පැන්නා, talk fast, හයියෙන් කතා කරනවා, sings loud, හයියෙන් සින්දු කියනවා, very pretty, ඉතාමත් ලස්සනයි, luckily for us, අපි ගොඩක් වාසනාවන්තයි. ඉතින් ඒ වගේ දේවල් ගන්න පුළුවන්. subject කියන්නේ වාක්‍යයේ ආරම්භකයා. මේක noun එකක් වෙන්න පුළුවන්, nouns ගොඩක් වෙන්නත් පුළුවන්. ඒ ක්‍රියාව කරන කෙනා තමයි subject එක විදිහට හඳුන්වන්නේ. උදාහරණය බලන්න, the dog jumped, බල්ලා උඩ පැන්නා. ඉතින් මෙතන the dog කියන බල්ලා තමයි මෙතන subject එක වෙන්නේ. මේ උඩ පැනීම සිදු කරන්නේ බල්ලා නිසා. ඒ වගේම dogs and cats sleep, බල්ලෝ සහ පූසෝ නිදාගෙන ඉන්නේ. මෙතෙන්දි බල්ලෝ සහ පූසෝ කියන දෙන්නම අයිති සබ්ජෙක්ට් එක විදියට. මොකද මේ දෙන්නම එකතු වෙලා තමයි මේ වැඩේ කරන්නේ. අපි දැන් බලමු ඔබ්ජෙක්ට් එකෙන් මොකද වෙන්නේ කියලා. සබ්ජෙක්ට් එක කරන කෙනා කරන ක්‍රියාවෙන් ප්‍රතිඵලයක් ලැබෙනවානේ. ඒ ප්‍රතිඵලයට තමයි ඔබ්ජෙක්ට් එක කියලා කියන්නේ. උදාහරණය බලන්න, the child drank milk, ළමයා කිරි බිව්වා. ඉතින් ළමයා මොනවද බිව්වේ? කිරිනේ බිව්වේ. ඉතින් ඔබ්ජෙක්ට් එක විදිහට ගන්න පුළුවන් කිරි. තව උදාහරණයක් ගත්තොත්, she is eating bread and cheese, ඇය කනවා පාන් සහ බටර්. ඉතින් bread and cheese කියන එක තමයි ඔබ්ජෙක්ට් එක විදිහට ගන්න පුළුවන්. අපි දැන් තමයි වාක්‍ය නිර්මාණය කරන්න පටන් ගන්නෙ. අපි කලින් ඉගෙන ගත්තේ වාක්‍යයක් නිර්මාණය කරන්න අවශ්‍ය වචන මොනවද කියන එක. දැන් අපි වාක්‍යයක් සකස් කරන්න පුළුවන් සරල ආකාර පහක් ගැන කතා කරනවා. පළවෙනි ආකාරය තමයි subject verb. subject එකක් සහ verb එකක් එක්ක අපිට පුළුවන් වාක්‍යයක් කියන්න. උදාහරණ බලන්න, the boy plays, ළමයා නැත්තම් කොල්ලා සෙල්ලම් කරනවා. Jack eats, Jack කෑම කනවා. Sarah sits, Sarah ඉඳ ගන්නවා. ඉතින් මේවා තියෙන්නේ subject එක සහ verb එක විතරයි.
දැන් අපි බලමු මේක තව ටිකක් දික් කරන්නේ කොහොමද කියලා. subject verb object. ඔයාලා අහලා තියෙනව නේද SVO rule එක කියලා. ඒක මෙන්න මේක තමයි. The girl pets the cat. මෙතන pet කියන්නේ සුරතල් කරනවට. ඒ පොඩි දරුවා පොඩි කෙල්ල පූසව සුරතල් කරනවා. I love apples. මම ඇපල් වලට ගොඩාක් කැමතියි. මෙතන I කියන්නේ subject එක, love කියන්නේ verb එක, apple කියන්නේ object එක. Bill kicks the ball. Bill බෝලයට පහරක් එල්ල කරනවා. ඉතින් මේ වාක්‍යය හැදිලා තියෙන්නේ subject verb object එකතු වෙලා. ඒ වගේම වාක්‍ය හදන්න පුළුවන් තව ක්‍රමයක් තමයි subject verb adjective. අපි දැන් බලමු උදාහරණ වලින් subject verb adjective එකතු වෙලා කොහොමද වාක්‍යයක් හැදෙන්නේ කියලා. Lisa is pretty. Lisa ගොඩක් ලස්සනයි. ඉතින් මේ pretty කියන එක adjective එකක්. They are nice. එයාලා ගොඩක් හොඳයි, ගොඩක් කරුණාවන්තයි. I am sad. මම දුකෙන් ඉන්නේ. sad කියන එක adjective එකක්. දැන් අපි බලමු හතරවෙනි ආකාරය subject verb adverb. adverb එකක් එකතු වෙලා කොහොමද වාක්‍යයක් වෙනස් වෙන්නේ කියලා දැන් බලමු. Maria laughs loudly. Maria හයියෙන් hina වෙනවා. Maria laughs loudly. මේ loudly කියන්නේ adverb එකක්. The dog jumps high. බල්ලා ගොඩක් උඩ පයින්නවා. The dog jumps high. මේ jump කියන එක තවත් වර්ධනය කරලා තියෙනවා jumps high කියලා. ඉතින් high කියන්නේ adverb එකක්. Apples are everywhere. Apple හැම තැනම තියෙනවා. Apples are everywhere. වාක්‍යයක් හදන්න පුළුවන් අවසාන ආකාරය තමයි subject verb noun. අපි දැන් බලමු subject verb noun පාවිච්චි කරලා කොහොමද වාක්‍ය හදන්න කියලා. I am the teacher. මම තමයි ගුරුවරයා. නැත්නම් මම ගුරුවරයෙක්. I am the teacher. Someone is a carpenter. Someone වඩු කාර්මිකයෙක්. Someone is a carpenter. The boy is a student. කොල්ලා ශිෂ්‍යයෙක්. The boy is a student. දැන් අපි මේ වීඩියෝ එකේ තුන්වෙනි කොටසට එනවා. වාක්‍යයක් අපි සකස් කළා. වාක්‍ය සකස් කරන්න අවශ්‍ය පද ඉගෙන ගත්තා. දැන් අපි බලමු මේ වාක්‍ය තවත් දික් කරන්න අවශ්‍යයි නම් අර rules පහම පාවිච්චි කරලා කොහොමද මේ වාක්‍ය දික් කරන්නේ ටිකක් expand කරන්න කියලා. මුලින්ම subject verb එකක් තියෙන වාක්‍යයක් අපි ගන්නවා. Jack eats. Jack කනවා. ඉතින් මේක කොහොමද තවත් දික් කරන්නේ? අපිට පුළුවන් Jack quickly eats. Jack ඉක්මනට කනවා. Jack quickly eats කියලා මේ වාක්‍ය දික් කරන්න. Jack quickly eats. අපිට පුළුවන් මේ වාක්‍ය දික් කරන්න Jack කනවා කියන එක තවත් දික් කරන්න Jack ඉක්මනින් කනවා. ඉතින් quickly කියන adverb එක අපිට එකතු කරන්න පුළුවන්. අපිට මේ වාක්‍ය තවත් දික් කරන්න පුළුවන් Jack quickly eats carrots. Jack ඉක්මනින් කන්නේ මොනවද? carrot. Jack carrot ඉක්මනින් කනවා. Jack quickly eats carrots. මේ වාක්‍ය තවත් දික් කරන්න පුළුවන් අපිට Jack quickly eats carrots at home. Jack ඉක්මනට කැරට් කන්නේ කොහෙට වෙලාද? ගෙදෙට්ට වෙලා. Jack ගෙදෙට්ට වෙලා ඉක්මනින් කැරට් කනවා. Jack quickly eats carrot at home. මේ වාක්‍ය තවත් ඔයාට expand කරන්න දික් කරන්න පුළුවන්. Jack quickly eats fresh carrots at home. fresh carrots කියලා කියන්නේ අලුත් කැරට් වලට. ඉතින් Jack ඉක්මනට කැරට් කනවා. අලුත් කැරට් තමයි කන්නේ ගෙදෙට්ට වෙලා. Jack quickly eats fresh carrots at home. අපි දැන් බලමු subject verb object වලින් තියෙන වාක්‍යයක් කොහොමද expand කරන්නේ නැත්නම් දික් කරන්න කියලා. Bill kicks the ball. Bill බෝලයට පහර දෙනවා. ඔයාට පුළුවන් මේක තවත් දික් කරන්න මේ විදියට. Bill kicks the red ball. red ball කියන්නේ රතු පාට බෝලයට තමයි Bill පහර දෙන්නේ. Bill kicks the red ball. ඒ වගේම මේක තවත් ඔයාට දික් කරන්න පුළුවන්. Bill kicks the red ball hard. hard කියන්නේ තවත් තදින් පහර දෙනවා කියන එක. රතු බෝලයට Bill තදින් පහර දෙනවා. Bill kicks the red ball hard. ඒ වගේම මේ වාක්‍යය තවත් ඔයාට expand කරන්න පුළුවන්. Bill kicks the red ball hard every day. Bill රතු පාට බෝලයට පහර දෙනවා හැම දවසකම. Bill kicks the red ball hard every day. අපි දැන් බලමු subject verb adjective වලින් හැදෙන වාක්‍යයක් කොහොමද expand කරන්න කියලා. She looks
pretty. පේන විදියට ඇය හරිම ලස්සනයි. She looks pretty. ඒ වගේම ඔයාට පුළුවන් මේ වාක්‍යය තවත් expand කරන්න. She looks pretty tonight. අද රෑ නම් ඇය ගොඩක් ලස්සනයි. She looks pretty tonight. ඒ වගේම she වෙනුවට ඔයාට පුළුවන් නමක් සඳහන් කළත් මේ වාක්‍ය වෙනස් කරන්න. Lisa looks pretty tonight. Lisa අද රෑ හරිම ලස්සනයි. අපි දැන් බලමු subject verb adjective වලින් හැදෙන වාක්‍යයක් කොහොමද expand කරන්න කියලා. Apples are everywhere. Apple හැම තැනම තියෙනවා. ඔයාට පුළුවන් මේක වෙනස් කරන්න. Green apples are everywhere. කොළ පාට ඇපල් තමයි හැම තැනම තියෙන්නේ. Green apples are everywhere. ඒ වගේම මේ වාක්‍යය තවත් ඔයාට දික් කරන්න පුළුවන්. Ripe green apples are everywhere. ඉදුණු කියන එක තමයි ripe කියන වචනේ තේරුම. ඉදුණු කොළ පාට ඇපල් හැම තැනම තියෙනවා. Ripe green apples are everywhere. අවසාන වාක්‍ය රටාව subject verb noun. ඉතින් මේ වාක්‍ය රටාව කොහොමද expand කරන්න කියලා දැන් බලමු. The boy is a student. මේ කොල්ලා ශිෂ්‍යයෙක්. ඉතින් මේක වෙනස් කරන්න පුළුවන්. John is a student. John ශිෂ්‍යයෙක් කියන එක the boy කියන එක වෙනුවට අපිට John කියන පදය පාවිච්චි කරන්න පුළුවන්. මේක තවත් දික් කරන්න පුළුවන්. John is a smart student. John කියන්නේ දක්ෂ ශිෂ්‍යයෙක්. John is a smart student. John is a smart student at school. John කියන්නේ පාසලේදී හුඟක් දක්ෂ කෙනෙක්. John is a smart student at home. ඉතින් මිත්‍රෝනි අද කතා කරපු ලෙසන් එක ටිකක් විතර ඔයාට ගැඹුරු වෙන්න ඇති. හැබැයි මේ වීඩියෝ එක ඔයාට පුළුවන් නැවත වතාවක් නරඹලා ඔයාට මේ ලෙසන් එක සරල කර අපි ඉදිරියටත් බලාපොරොත්තු වෙනවා වාක්‍ය රටා නිර්මාණය ගැන මේ වගේ වීඩියෝ සකස් කරන්න. ඒක නිසා subscribe කරලා එකතු වෙන්න. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.